අයිබෝන් කියලා පිළිගන්නවා ඊවර්ඩ් මනී වෙතින් ගෙන එන මීළඟ වීඩියෝ එකට මීළඟ වීඩියෝ එකේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අලි එක්ස්ප්‍රෙස් එකෙන් භාණ්ඩ මිලදී ගන්න කොහොමද කියන එක ගොඩක් අය බයයි අලි එක්ස්ප්‍රෙස් එකෙන් බඩු මිලදී ගන්න මොකද ඒ භාණ්ඩ ඔයාට නොලැබෙයි ඔයාගේ සල්ලි ඔයාට නොලැබෙයි කියලා ගොඩක් අය බයෙන් ඉන්නේ එහෙම බය වෙන්න ඕනේ නැ මේ කියන විදිහට භාණ්ඩ ඇනවුම් කරන්න ඔයාගේ බඩු ටික ඔයාගේ දෙට්ටම ඔයාට ගෙන්න ගන්න පුළුවන් යම් කිසි හේකින් ඔයාට මුදල් නොලැබුණොත් ඔයාගේ බඩු නොලැබුණොත් और मुदल टिकापो गाने को मत गिने का मम्मी वीडियो एक किंग खता करने बला पर तीनों अभी यंग वीडियो कटे और यहाँ मैं इतना सर्च करा नो ना अली एक्सप्रेस के रा सर्च करने तो इन्हों मैं इतना अली एक्सप्रेस डॉट कॉम के रा तो एक मैं इधर सर्च करा ना इधर से मैं उड़ीन तीनों अली एक्सप्रेस डॉट कॉम ईसी ऑनलाइन शॉपिंग के रा इतना क्लिक करा ना इतकोट मैंने मैं वहाँ पेज चिकट लॉगिन हुआ मैं तो मैं अली एक्सप्रेस के होम पेज मेतन रजिस्टर वेनो आट अकाउंट ओपन करना मेतन तीन साइन इन के साइन इन के क्लिक करना इतकोट वाट मैंने मेट पेन मेतन ईमेल लेकिन पासवर्ड अदी साइन इन मेतन ईमेल अड्रस दिनो आगे दिन ईमेल इट बस मेतन साइन इन के क्लिक कर मेल लेकिन आई अली एक्सप्रेस के मेन लिया इतने लिंक के लिंक आप लगन दटना के होम पेज लगना मे विधि इट पास अकाउंट की आगे अकाउंट बलान बोलवा डीटेल बोलवा इतो दाई के पेन मिथन अकाउंट ऑर्डर एंड मेसेज के पेन इतोट मिथन एक क्लिक बलान बोलवा मेवागे तीन कर्ण पी बंद मेम तीता अकाउंट खदा हरमल इट पास पर्चे करें मई ऑर्डर की तन बलपुआ मे दिन मैं ऑर्डर करपुआ मेम दिन मैं ऐटम को ऑर्डर कर लीन तरह मेवा मत लभ्य नैतना लभ्य तीन तरह मे भय आखने वाले मिल दी गंदी वाले टोन ऐटम मेदीन पर्चे करें बुड़वा मैं अक् ऐटम पर्चे कर लीन यह हम ऐटम मैं हम बिल तीन इंत भाई तो अला मेकिंग पर्चे करना भाई टीक खाली हकनो ये सरकिल मत दवासीप हकनो अला दट करना दिया हदसी नती दिया मे विधि मिल दी गण पुलवा हरी इसम करना दिन मित्र मई अकाउंट की अकाउंट गया मित्र मई ओड मैनेज फीडबैक मई कूपन इतोट मेबर सेंटर मे विद करण पहाल पेना मैं मई शिपिंग अड्रस् वेदगदी मुद्दा बड़ मिलदी गद्दी वागे ईटम के एनो अड्रस सिलेक्ट कर इतोट मैं पेना मित्र को अड्रस अतरा मिथन क्लिक करू अड्रस इतकोट मैंने मे विद्य पेना इतना मित्र कंटाक्ट की नेम की मित्र वागे नमदा इट पास फोन नंबर दिन्न इतना मित्र कंट्री कोड फोन नंबर दिन इट पास गिदर अड्रस दिन्न इट पास श्रीलंका की मित्र सिलेक्ट करना इट पास मित्र तीन वागे पलात प्रोविंस दिन्न इट पास सिटी दिन्न इट पास शिप कोड दिन्न शिप कोड मैं वाले अला गूगल लगे ඔයාගේ රට ශ්‍රී ලංකා කියලා ගහලා ඊට පස්සේ ඔයා ඉන්න සිටි එක ගහලා ඔයා ඉන්න ප්‍රදේශය ගහපුවාම ඊට පස්සේ ඔයාගේ ship එතන postal code එක හොයා ගන්න පුළුවන් නැත්නම් ship code එක හොයා ගන්න පුළුවන් මේ විදිහට ගහපුවාම මට මං ඉන්න ship code එක save island මේ විදිහට පෙන්නනවා 02200 කියලා. එතන මේක තමයි මගේ ship code එක වෙන්නේ. ඊට පස්සේ මම මෙතන province එක විදිහට western කියලා දෙනවා. ඊට පස්සේ මෙතන colombo කියලා දෙනවා සිටි එක විදිහට. इट पास मैं सिलेक्टेला देशीय शिप कोड पोस्टल कोड इट पास मैं सैट डिफिकल की सेव के दुड़ा निकम सेव के दिन इट पास मे अड्रस मैं ऑटोमेटिकली सेव इट पास पर्चे चक्कर ऑटोमेटिकली मे अड्रस आगे ईटम शिपी मेम तीरता मैं अड्रस इट पास ओन दईक रहा पुलवा अभी बल को अभी ईटम बैक रही कहीं मम दिन सर्च करना स्मार्ट वॉच के मैंने मेरे मैं स्मार्ट वॉच पेनवा इतना मेतन वोट फिल्टर के लिए तोरला अन्नपुलवा स्मार्ट वॉच वोट कुपम मिल परास मिल दी अन्न बलापुर
කොයි වගේ මිලකටද කියන එක අනුව ඔයාලට මෙතන සර්ච් කරන්න පුළුවන්. එතකොට මෙතන සප්ලයර්ස්ලා ඉන්නවා සෑහෙන ප්‍රමාණයක්. එතකොට අපිට මේ බය මේ අයගෙන් ගන්න පුළුවන්. එතකොට 52385ක් ඉන්නවා රිසල්ට් එක තියෙනවා. එතකොට මෙතනින් අපි තෝරලා ගන්න ඕන අපිට හොඳ සප්ලයර් කෙනෙක්ගේ. ඊට කලින් මම ඔයාලට මෙතන පෙන්නන්නම්. මෙන්න මෙතන උඩින් ක්ලික් කරාම ඔයාලට මේ විදිහට ship to කරන්න තියෙන මේ කන්ට්‍රි එක මෙතන ඔටෝමැටිකලි සිලෙක්ට් කරලා දාලා තියාගන්න. ශ්‍රී ලංකා කියලා දාගන්න. ඉතින් ලැන්ග්වේජ් එක විදිහට ඉංග්‍රීසි තියෙන්නේ. ඉංග්‍රීසි තමයි අපිට දාන්න ඕනේ. මොකද සිංහල නෑ මෙතන. ඉංග්‍රීසි දාගන්න. ඊට පස්සේ කරන්සි එක විදිහට LKRS දාගන්න. ඒතර අපිට හරි ලේසි මෙතන තෝරා ගැනීම කරන්න. මේක මේ විදිහටම සිලෙක්ට් කරලා තියාගන්න. එතකොට ආට ශ්‍රී ලංකා මුදලින්ම පෙන්නනවා අයිටම් වල ප්‍රයිස් එක. එතකොට මේ ඊට පස්සේ ඔයාලට ෆිල්ටර් කරලා ගන්න පුළුවන් ඔයා කැමති අයිටම් එක. මම දැන් තෝරනවා මිල රුපියල් 517 අතර තියෙන ස්මාර්ට් වොච්. මේ විදිහට සර්ච් කරා මෙතන ප්‍රයිස් එකෙන් තන දාපුවාම 500යි 1000යි මිනිමම් එකයි මැක්සිමම් එකයි. ඊට පස්සේ මේක සර්ච් කරා මෙන්න මේ විදිහට රිසල්ට් එක නබලා බලන්න 1000ත් 500ත් අතර තියෙන ප්‍රයිස් වලට තමයි මෙතන වොච් පෙන්වන්නේ. මේ විදිහට අපිට ෆිල්ටර් කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම තවත් ෆිල්ටර් කරගන්නවා ප්‍රී ෂිපින් අයිටම් ටික විතරක් මෙතනින් සිලෙක්ට් කරගන්නවා. මේ විදිහට එතකොට මෙන්න මේ විදිහට පෙන්වනවා ෆ්‍රී ෂිපින් කියලා ප්‍රයිස් එකට යටින්. එතකොට අපිට කිසිම ෂිපින් කොස්ට් එකක් ඇඩ් වෙන්නේ නැහැ. ෆ්‍රී ෂිපින් අයිටම් එකක් මේ 942 යන 942 ටම මිලදී ගන්න පුළුවන්. මේ විදිහට තියෙනවා. එතකොට තවත් අපිට ඕන නම් මේක ෆිල්ටර් කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන රේටින් එකත් අනුව ෆිල්ටර් කරලා ගන්නවා. එතකොට රේටින් එක වැඩි අයිටම් තමයි පෙන්වන්නේ. ඒවා තමයි ගොඩක් හොඳ මිලදී ගන්න. මිලදී ගත්තී සැලකිලිමත් වෙන්න ඕන කාරණා තමයි මේකෙන් කොච්චර ප්‍රමාණයක් විකිණලා තියෙනවද. මෙතන මේ 3410ක් විකිණලා තියෙනවා. ඒ වගේ අයිටම් එකක් ගන්න කිතා හොඳයි. මොකද ගොඩක් අය මිලදී ගත්ත එකක්. එතකොට ඒකේ රිවියුස් බලන්න පුළුවන්. ඒ අයිටම් එක හොඳද නැද්ද කියලා බලන්න පුළුවන්. ඊට පස්සේ රේටින් එක 4.45කට වඩා වැඩියෙන් තියෙන අයිටම් එකක් හැම වෙලාවෙම මිලදී ගන්න. මොකද ඒ වගේ අයිටම් තමයි ගොඩක් හොඳ. එතකොට එයා අනිවාර්යෙන් ෂිප් කරනවා. ඒ වගේ අයිටම් එකක් මිලදී ගැනීමට උත්සාහ කරන්න ඕන. අපි මේ විදිහට අයිටම් එකක් ඇතුළට ගිහින් බලපුවා මෙන්න මේ විදිහට පෙන්නනවා. මේක රේටින් එක 4.8ක් තියෙනවා. රිවියුස් 98ක් තියෙනවා. 1720ක් මිලදීගෙන තියෙනවා. ඉතාල හොඳ අයිටම් එකක්. මේ වගේ අයිටම් එකක් මිලදී ගත්තේ අපිට කිසිම බයක් නැහැ. මේ විදිහට හොඳ රිවියුස් තියෙන අයිටම් එකක් මිලදී ගන්න හැම වෙලාවෙම උත්සාහ කරන්න. ඒතරාලට කිසිම රිස්ක් එකක් නැහැ ඔයාලා ගෙවන එකට. ඒ වගේම ඔයාලා ගෙවන මුදල් යම්කිසි හේකින් මොකක් හරි නොවැළැක්වීමේ හේතුවක් නිසා ඔයාලට බඩු ලැබුණ නැත්නම් ඒවයි මුදල් ආපහු රිෆන්ඩ් එකක් දාලා ගන්න කොහොමද කියන එකත් මම ඊළඟ වීඩියෝ එකෙන් ගෙනත් දෙන්න. මේ වගේ අයිටම් එකක් මේ විදිහට බලලා ස්පෙසිෆිකේෂන් බලලා වාට ගැලපෙන අයිටම් එකක් මිලදී ගන්න පුළුවන්. එන්න දවස් 15ක් ඉස්සක් ගියාට ප්‍රශ්නයක් නැහැ. ඔයාලට ඕන නම් තව අඩු මිලකට නෙමෙයි මිලදී ගන්න පුළුවන්. ඒ සාමාන්‍ය මෙහි මිලදී ගත්තොත් නෝ ඔරිජිනල් උත් නෙමෙයි. සෑහෙන ලොකු ප්‍රයිස් එකක් වෙනවා. එහෙම ප්‍රශ්නයක් නැහැ. එතකොට මේ විදිහට ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඊට අමතරව මොනව හරි තවත් දැනගන්න ඕන නම් ඔයාලට මම කන්ටැක්ට් කියන තැනට ගිහිල්ලා ඔයාලට පුළුවන් මැසේජ් එකක් දාලා සප්ලයිගෙන් අහන්න. ඒ පිළිබඳව යම් තොරතුරක් ඔයාලට මොනව හරි දැනගන්න තියෙනවා නම් ඒ අයිටම් එක සම්බන්ධව ඔයාලට මේ විදිහට මැසේජ් එකක් දාලා දැනගන්න පුළුවන්. ඊට අමතරව ඔයාලට මෙතනින් ෆිල්ටර් කරලා ගන්න ගොඩක් ෆැසිලිටීස් දීලා තියෙනවා. එතකොට මේ විදිහට ෆන්ක්ෂන් එක, එතකොට ලැන්ග්වේජ් එක අනුව, එතකොට ටයිප් එක අනුව මේ විදිහට ගොඩක් පහලට පහලට දීලා තියෙනවා. ඉතින් මෙතනින් ඔයාලට පුළුවන් කැමති එකක් ෆිල්ටර් කරලා තමන්ට කැමති අයිටම් එකක් තෝරගන්න. මේ විදිහට ගොඩක් ඒවා දීලා තියෙනවා. ඒක අපිට ගොඩක් වාසියක් මේ වගේ වෙබ්සයිට් එකකින් මිලදී ගන්නකොට. ඒ හින්දා ගොඩක් හොඳ සයිට් එකක් විදිහට තමයි මම දකින්නේ අලි එක්ස්ප්‍රෙස් එක. හින්දා ඔයාලට කිසිම බයක් තියාගන්න ඕනේ නැහැ. ගොඩක් ලොකු වගකීමක් තියෙනවා මේකේ. ඒක මේ විදිහට මිලදී ගන්න පුළුවන්. ෆිල්ටර් කරලා ඔයාලට මිලදී ගැනීමක් කරන්න පුළුවන්. බලමු දැන් කොහොමද මේකට අයිටම් එකක් පර්චේස් කරන්න කියන එක. මම දැන් මේ අයිටම් එක තෝරගත්ත මිලදී ගන්න. ඒතර මේකේ රේටින් එක 4.7ක් තියෙනවා. රිවියුස් තියෙනවා 1737ක් 2327ක් මිලදීගෙන තියෙනවා. ඒතර හොඳ ප්‍රොඩක්ට් එකක්. ඒතර මේවා එකක් මිලදී ගදී ප්‍රශ්නයක් නැහැ. අපිට ඕන නම් මේකේ ෆීඩ්බැක් ටිකක් බලන්න පුළුවන්. ෆීඩ්බැක් අනුව අපිට තීරණය කරන්න පුළුවන් කොහොමද මේ අයිටම් එක හොඳයිද නැද්ද කියන එක. මේ විදිහට මේ ෆීඩ්බැක් එකෙන් තැන්න ගියාම ඔයාලට මෙතන ගිහින් බලන්න පුළුවන් මෙන්න මේ විදිහට. මෙතන දැන් ඔයාලට පේන්නවා මෙතන 4.7ක් තියෙනවා. ඊට අමතරව මෙහෙම පහලට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ අයිටම් එක සම්බන්ධයෙන් ලැබිලා තියෙන ෆීඩ්බැක් ප්‍රමාණය. එතකොට තරු පහම හම්බෙලා තියෙනවා හැම එකටම වගේ එකක් වගේ හතරක් වගේ තියෙනවා. මේ වගේ අයිටම් එක ගොඩක් හොඳයි මිලදී ගන්න. එතකොට මේවා එකක් තමයි මිලදී ගන්න ඕන හොඳ ෆීඩ්බැක් එකක් තියෙන. කමෙන්ට්ස් කියවලා බලලා ඔයාලට පුළුවන් හොඳ අයිටම් එකක් මිලදී ගන්න.
මෙතනට ගිහිනාට මේ buy now කියන තැන ක්ලික් කරාම මෙන්න මේ විදිහට එනවා shipping information කියන තැන. එතකොට add new address කියන තැන select කරාම වට මේ විදිහට ඔයාලට අර මම කියලා දුන්න විදිහට address එක ඇතුළත් කරන්න එනවා. ඊට පස්සේ payment method කියන තැන ක්ලික් කරාම වට ඔයාගේ card එකේ details දාන්න එනවා. මෙන්න මේ විදිහට ඔයා කරන්නේ visa payment එක කරන්නේ සාමාන්‍යයෙන් ඒක තමයි ගොඩක්ම හොඳ. අනිත් ඒවාට යන්න එපා. මොකද wire transfer එතකොට web money වගේ දේවල් වලට යන්න එපා. ඔයා credit card එක හරි debit card එක හරි payment කරන්න. එතකොට මෙන්න මේ විදිහට ඔයාලා card number එක දාන්න එනවා. card එකේ තියෙන numbers 16 ඇතුළත් කරන්න. උඩින්ම තියෙනවා card number කියන තැන. ඊට පස්සේ තියෙනවාට card holder name එක ඇතුළත් කරන්න. ඒ card එකේ තියෙන නම ඇතුළත් කරන්න. නමක් නැත්නම් account එකේ තියෙන නම මේ විදිහට ඇතුළත් කරන්න. ඊට පස්සේ expire date එකයි date එක ඇතුළත් කරන්න තියෙනවා. එතන මාසේ මේ විදිහට දාන්න 09 මාසේ නම් වර්ෂයේ 24 කියලා කාඩ් එක ඉස්සරහම තියෙනවා. ඒක දාන්න. ඊට පස්සේ කාඩ් එක පිටිපස්සේ තියෙනවා රහස් සංඛ්‍යාවක් අංක 3කින් යුත් එකක් තියෙන බාකෝඩ් එකත් එක්ක. එතන තියෙන මේ අංකය ඇතුළත් කරන්න ඕන. මෙන්න මේ විදිහට ඊට පස්සේ ආවට තියෙන්නේ save this card කියලා දුන්නාම ඔය ඊළඟ පර්චේස් එක කරද්දී ඔටෝමැටිකලි මේ කාඩ් එකෙන් පේමන්ට් එක වෙනවා. ඒතොර සේව් කරන්නත් පුළුවන්. නැත්නම් සේව් කරන්න නැතුව එතන ටික් එක අයින් කරලා ඔයාලට සේව් කියලා දෙන්නත් පුළුවන්. එතකොට මේ විදිහට තමයි කාඩ් එක සේව් වෙන්නේ. ඊට පස්සේ ඔයා මේ ඕඩර් සමරි කියන තැනට ගිහිල්ලා සිලෙක්ට් කූපන් කියලා තියෙන අතර සිලෙක්ට් කූපන් කියන්නේ කූපන් එකක් තියෙනවා ඔයාලට සිලෙක්ට් කරන්න පුළුවන්. AliExpress එකෙන් හම්බෙච්ච එහෙම නැත්නම් AliExpress කූපන් තියෙනවා නම් සාමාන්‍ය කෙනාට කූපන් හම්බෙනවා. ඒ වගේ කූපන් තියෙනවා නම් කූපන් එකක් ඇතුළත් කරන ප්‍රොමෝ කෝඩ් එකක් වගේ දෙයක් ඔයාලට හම්බෙන්න පුළුවන්. ඒ වගේ දේවල් හම්බුනාම ඒ කෝඩ් එක ඇතුළත් කරාම මේ ගාණෙන් යම් ප්‍රමාණයක් අඩු වෙනවා. ඒ කෝඩ් එකක් තියෙනවා ඒවා මෙතන ඇතුළත් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන යටින් තියෙනවා ප්ලීස් ඕඩර් කියලා. මෙතන ක්ලික් කරාම ඔයාගේ කාඩ් එකෙන් පේමන්ට් එක සිද්ධ වෙනවා. මේ විදිහට පේමන්ට් එක කරාම ඔයාගේ ඕඩර් කියන තැන ගිහින් බලව හැකියාවට මෙන්න මේ විදිහට ඔයාගේ ඕඩර් එක පෙන්නනවා. ඒතකොට ටයිම් එකක් එක්ක මෙතන පෙන්නනවා දවස් ගණනක් එක්ක ඔයාගේ ඕඩර් එක සප්ලයර් හරි ගස්සලා ship කරන්න ගත වෙන කාලය දවස් 5ක් යනවා. එතකොට දවස් 20ක් 22ක් ඇතුළත අපිට මේක හම් වෙනවා. එතකොට අපිට තව මොනවා හරි කියන්න ඕන නම් මෙතන කන්ටැක්ට් සේලර් කියන තැනට ගිහිල්ලා අපිට සප්ලයර්ට මොනවා හරි දැනුම් දීමක් කරන්න පුළුවන්. හරි මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. පේමන්ට් එක කරලා අපිට අපේ ඕඩර් එක හම්බුනේ නැත්නම් අපි කෑෂ් රිෆන්ඩ් එකක් ඒ කියන්නේ account එකට රිෆන්ඩ් එකක් ගන්න කොහොමද කියන එක අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. බය වෙන්න දෙයක් නෑ. AliExpress එකෙන් බඩු මිල දී ගන්න. හරි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමින් බලාපොරොත්තුෙන් මේ වීඩියෝ මෙතනින් නවත්තනවා. eWorld Money subscribe කරලා අපිත් එක්ක දිගටම රැඳී සිටින්න කියලා මතක් කරනවා.